ඔන්න යාළුවනේ මේ වීඩියෝ එකෙන් මම අද ගෙනල්ලා තියෙන්නේ CapCut එකට ටෙම්ප්ලේට් එකක් දාගෙන හිටි කියලා දෙන්න. දැන් ඔයාලා කවුරුත් දන්නවනේ CapCut කියන්නේ වීඩියෝ එඩිට් කරන ඇප් එකක් කියලා. අද මම මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ CapCut එකේ ටෙම්ප්ලේට් එකක් දාගෙන හිටි කියලා දෙන්න. මම CapCut ටියුටෝරියල් එකක් ගෙනත් හිතන් ඉන්නවා. දැන් මම මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ ටෙම්ප්ලේට් දාගෙන හිටි. ඉතින් මම පස්සේ දවසක දාන්නම් ඒ ටියුටෝරියල් එක. එහෙනම් අපි වැඩි කතා නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. ඔයාලා මුලින්ම කරන්න ඕන Play Store එක ඕපන් කරගෙන සර්ච් කරනවා cap tool කියලා. මෙන්න මේ මුලින්ම තියෙන app එක ඕපන් කරගන්න. දැන් මම install කරලා තියෙන්නේ. ඒකෙන් දැන් මට තියෙන ඕපන් කරගන්න. ඊට welcome to the cap tools කියලා වෙනවා. ඔයාලා මොනවා allow දෙන්න ආවොත් allow දෙන්න. දැන් ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් ඔයාලට පේනවා. දැන් මේ තමයි එක එක විදිහේ මේ ටෙම්ප්ලේට් ටික දැක්කද? දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන කොනේ තියෙන මේක ගිහුවම ඔයාලට ෆේවරිට් දාන්න. ෂෙයා කරන්නත් පුළුවන්, ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. මෙතන උඩ තියෙන ඔටෝ සර්ච් කරන ඒවා. ඒත් ඔයාලට මෙතනින් සර්ච් බාර් එකෙන් අපිට සර්ච් කරන්න පුළුවන්. දැන් මේ අපේ TikTok එකේ වගේම පල්ලෙහාට යන්න තියෙන්නේ. දැන් මම මෙන්න මේ ටෙම්ප්ලේට් එක තමයි තෝරගත්තේ. දැන් අපිට තියෙන්නේ මේ යට තියෙන use this template කියන එක ටච් කරන්න. ඊට මේ විදිහට ඒක ලෝඩ් වෙනවා. හරි දැන් මේක ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ වගේ Google එකෙන් ඕපන් වෙනවා. ඉතින් මෙන්න තියෙන මේ ඇත්තම මේ වීඩියෝ එක ඒක හදලා තියෙන මම ඒකත් ඔන්න ප්ලේ කරලා පෙන්නන්න. හරි දැන් මට තියෙන මෙන්න මේ use this template කියන එක මේ use template in CapCut අන්න ඒක උඩ ටච් කරන්න. ඊට දැන් මේක CapCut එකෙන් ඕපන් වෙනවා. ඊට පස්සේ මේ වගේ එකක් එනවා use template කියන එක යට තියෙනවා නිල් පාට කොට්ටක් වගේ එක. ඒක ඔබයි. ඊට පස්සේ මෙන්න මෙතන උඩින්ම තියෙන ෆොටෝ තෝරගන්න මේවා. යට තියෙන select two clips කියලා මේ කොටු දෙකක් තප්පර ගානක් එක්ක. ඒ තමයි ඔයාලා දැන් මුලින්ම දාන ෆොටෝ එකයි දෙවෙනියට දාන ෆොටෝ දෙකයි තෝරන්න තියෙන්නේ. දැන් මම ෆොටෝස් තෝරගන්නවා මේකයි. දැන් මේ යට preview කියන එක උඩ ටච් කරන්න ඕන. එතන loading effect load වෙලා. ඔයාලා ලොකු වීඩියෝ එකක් නම් ඒක load වෙනවා. දැන් මේ විදිහට දෙනවා. මම ඔයාලා sound එකත් එක්ක පස්සේ export කරලා වීඩියෝ එක දාන්න. දැන් මේක තමයි ෆොටෝ එක. දැන් මේ තියෙන මට මේ උඩ export කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන export කරන resolution එක පෙන්නනවා. මං 720න් මේ දානවා 1080 සාමාන්‍ය ඔයාලා මොකක් හරි එකට අප්ලෝඩ් කරන්න වගේ 1080 තමයි හොඳ. මම දැන් මේ වීඩියෝ එක කරන්නේ ඒකින්ද මම 720න් හරි 480න් මේ 720න් මම එක්ස්පෝර්ට් කරනවා. ඔයාලට පුළුවන් මෙතන මේ උඩ වෝටර්මාර්ක් එක නැතුව එක්ස්පෝර්ට් කරන්න TikTok එකෙන් එක්ස්පෝර්ට් කරන්න. මට දැන් එහෙම අවශ්‍යතාවයක් නැති නිසා මම මෙතන දැන් එක්ස්පෝර්ට් කියන එක ටච් කරනවා. ඊට සාමාන්‍ය CapCut වීඩියෝ එක්ස්පෝර්ට් වෙනවා වගේ මේකත් දැන් එක්ස්පෝර්ට් වෙනවා. මේ වෙලාවේ ඔයාලා ෆෝන් එකේ මේ ඕෆ් වෙන්න දෙන්න එපා මේක ඔන් එකේම තියන්න. නැත්නම් මේක මේ කැන්සල් වෙනවා. So treat the worst of times just like a test. If only I could go back in time, I'd tell myself that everything will end up alright. Just push yourself. හරි දැන් මේක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේක ෂෙයා කරන්න TikTok, Instagram, WhatsApp, Facebook තව අද කියලා තියෙනවා. ඒක පුළුවන් ෂෙයා කරන්න. ඉතින් දැන් මෙතන මේ උඩ done කියන එක දෙනවා. ඊට පස්සේ දැන් මම මෙතනින් back වෙනවා.
එහෙනම් දැන් මේ ඔයාලට වෙන්නේ CapCut එකේ වින්ඩෝ එක. මම ඔයාලට CapCut ටියුටෝරියල් එකකුත් ගේන්නම්. එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. ඔයාලට තේරෙන්නේ නැති මොකක් හරි දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ලයික් එකක් දාන්න යන්න. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාගම ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් තවත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බෙමු. එහෙනම් අදට මම යනවා. බායි.